समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुखदं धम्मत्सवन कालो अयं बदन्ता धम्मत्सवन कालो अयं बदन्ता धम्मत्सवन कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස අනිච්චා භික්ඛවේ සංඛාරා අද්ධුවා භික්ඛවේ සංඛාරා අනස්සාසිකා භික්ඛවේ සංඛාරාති. ශ්‍රද්ධා සම්පන්න ගුණගරුක සුපින්වත්නි, අදත් මේ රාත්‍රී කාලයේදී මේ උතුම් සදහම් දේශනාව ශ්‍රවණය කරන ලක්වාසී ලෝකවාසී ඔබ සියලු දෙනාටම කායික නිරෝගීකමත් මානසික නිරෝගීකමත් ලැබේවා. මේ උතුම් ගෞතම බුද්ධ ශාසනයේදීම හැම දිනාටම චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධය ලැබේවායි කියලා මුලින්ම ප්‍රාර්ථනා කරන්න කැමැතියි. පින්වත්නි, අද මේ සදහම් දේශනාව සඳහා තමන්ගේ පින්වන්තෝ දායකත්වයේ ලබා දෙන පින්වත් පිරිස විශේෂයෙන් මේ වෙලාවේදී සඳහන් කළ යුතු වෙනවා. අද මේ දේශනාව සඳහා තමන්ගේ දායකත්වය ලබා දෙනවා අංක 73A ශ්‍රී රාහුල මාවත කෝවින්න ආඩියම්බලම ලිපිනේ පදිංචි ඉන්දිකා වසන්ත කපිල කලන ඉශානී ශිරෝමා යන දුදරු පිරිස විසින් ප්‍රධාන වශයෙන්ම ඒ දුදරුවන් සත්පුරුෂ ගුණගරුක දරුවන් බලාපොරොත්තු වෙනවා අද දිනේට 84 වන ජන්මදිනයේ සමරන ඉන්ද්‍රාණි චන්ද්‍රවතී සෙනරත් දසනායක තමන්ගේ පින්බර ආදරණීය මෑණියන් වහන්සේට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමත් මිට වසර 2කමාරකට ඉහතදී පරලෝව සැපත් විශ්‍රාමලත් පාඨශාලාචාර්ය කරුණාරත්න ලොකු බාලසූරිය තම ආදරණීය පියාණන්ට පින් අනුමෝදන් කිරීම මේ දේශනාවෙහි මූලිකම අරමුණ බවට පත් වෙනවා. විශේෂයෙන් අපි ඒ මෑණියන්ට සතවර්ෂාදී කාලයක් ජීවත් වීමට තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. ඒ ප්‍රාර්ථනා කරන්නේ විශේෂයෙන් මේ ගෞතම බුද්ධ ශාසනයේදී මේ තථාගත ධර්මය අවබෝධ කරගෙන ප්‍රඥාව ඇති කරගෙන මේ සකල විද කෙලෙස් නැති කරලා උතුම් නිවන් ප්‍රත්‍යක්ෂ කර ගැනීම සඳහා අපි මේ මෑණියන්ට මේ වෙලාවේදී අපි ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. මේ මෑණියන්ට පමණක්ම නෙමෙයි මේ ධර්මීය ශ්‍රවණය කරන සුවහසක් අපේ අම්මාවරුන්ට තාත්තාවරුන්ට වැඩිහිටි සියලු දෙනාටමත් අප ප්‍රාර්ථනා කරන්නේ ඔබටත් නිදුක් බවත් නිරෝගී භාවයත් ඇති වේවා. විශේෂයෙන් මේ ජීවිතයේ තුල අපි අත්විඳින අත්දකින ඒ වගේම බොහෝ සෙයින් ගැහැටට පත්ලා ඉන්න මේ ලෝකයක් තුල මේ තථාගත ධර්මයේ අවබෝධ කර ගැනීමට ප්‍රඥාව පහළ කර ගැනීමට නිවන ප්‍රත්‍යක්ෂ කර ගැනීමට මේ සියලුම අම්මාවරුන්ට තාත්තාවරුන්ටත් ඒ ශක්තියම ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. පින්වත්නි, අපිට මේ කාල පරිච්ඡේදයේ තුල විශේෂයෙන් මේ දේශනාව ආරම්භයේදීම සඳහන් කළ යුතු වෙනවා. බොහෝ දෙනෙක් අපි දන්නවා විවිධ පීඩාවන්ට පත් වෙලා සිටින්නේ. විවිධ කරදර, බාධක, දුක් දෝමනස්යන් භූමියක් දේවල් ජීවිතයට ඇති වෙලා තිබෙනවා. සමහර වෙලාවට ගම්බද ජීවත් වෙන අපේ වැඩිහිටි පරම්පරාවට සහය වගේම අනිත් පරම්පරාවකට මේ කාරණාව ඊතරම්ම නොදැනුණත් අපිට පේනවා
නාගරික වශයෙන් අර්ධ නාගරික වශයෙන් ලංකාවේ ජීවත් වන බොහෝ දෙනෙකුට යම් යම් ආකාරයේහි ආර්ථික පීඩාවන් ඒ වගේම නොයෙක් ආකාරයේ ප්‍රශ්න ගැටලු රාශියක් උදා වෙලා තිබෙනවා. පුංචි දරුවන්ට පවා රාත්‍රී කාලෙදී නිදා ගන්න විදියක් ඇත්තේ නැහැ. ඒ නිසා අඬන අම්මාවරු තාත්තාවරු දහසක් මේ ලෝකයේ තුල ජීවත් වෙනවා. ඒ නිසා අපිට පේනවා අපි එක්තරා ආකාරයකට අපට අපේ ජීවිතයේ තුල අනාථ වෙලා ජීවිතය ගත කරන්නේ. ලෞතර බුදුරජාණන් වහන්සේත් අපට දේශනා කරන්න යෙදුනා නාථ කරන ධර්ම තුල. කිසියම් කෙනෙක් Tamanගේ ජීවිතයේ තුල අනාථ භාවයකට පත් වෙනවා නම් ඒ අනාථ භාවයකට පත්වන බොහෝ දෙනෙකුට Tamanගේ ජීවිතයේ තුල දුකින් ගත කරන්න සිද්ධ වෙනවා. මේක තථාගතයන් වහන්සේ දේශනා කළේ යම් යම් කාලවකවානුවන් තුල යම් යම් ආකාරයේ විපත්තිකර අවස්ථාවක් නැති වෙනකොට අපට ඒවට මුහුණ දීමේ ආත්ම ශක්තිය නැති වුණොත් ඒ වගේම ඒ ප්‍රශ්න ගැටලු අපිට නිසියාකාර විදියට කළමනාකරණය කරගන්න බැරි වුණොත් අපට පේනවා පින්වත්නි අපට අපේ ජීවිතයේ තුල ඒ දුක්ඛදායි ස්වභාවය අපේ ජීවිතය තුල ඇති වෙනවා. ඒ නිසා තථාගතයන් වහන්සේගේ ධර්මය නිරන්තරයෙන්ම මේ කාල පරිච්ඡේදයේ තුල අපි වැඩියෙන් අපේ ජීවිතය තුල අපි භාවිතයට ගත යුතු වෙනවා. සනාතා භික්ඛවේ විහෙරත මානාතා දුක්ඛං භික්ඛවේ අනාතෝ විහෙරති දස ඉමේ භික්ඛවේ නාථ කරන ධම්මා. මේ කාල පරිච්ඡේදයේ තුල අපිට පේනවා වැඩියෙන්ම මේ නාථ කරන ධර්මතාවන්ට අපේ ජීවිතේ නැඹුරු කරගත යුතු වෙනවා. පින්වත්නි, මේ නාථ කරන ධර්මතාවන්ට නැඹුරු කරගත යුතු වන්නේ වෙන කිසිවක් නිසා නෙමෙයි. අපට අපේ ජීවිතයේ තුල ඔබට ඔබේ ජීවිතයේ තුල ඔබගේ දරුවන්ගේ ජීවිතයේ තුල මෙවැනි කාලවකවානුවක් අපේ ජීවිතයේ තුල අපි කවරමදාක්වත් ඇති වෙලා නැහැ, අපි දැකලා නැහැ. ඒ නිසා අපිට පේනවා මේ නාථ කරන ධර්මවල තියෙන වටිනාම ස්වභාවය ඊ타ත්ම හොඳින් අපි අවබෝධ කරගෙන අපේ ජීවිතයේ ධර්මානුකූලව ආධ්‍යාත්මික ගුණය වගා කර ගැනීම සඳහා වැඩියෙන් නැඹුරු වුණොත් මං හිතන්නේ අපිට මේ තියෙන බොහෝ දේවල් කළමනාකරණය කරන්න පුළුවන්. දැන් මෙවැනි කාලවකවානුවක් ලෝකයේ තුල ඇති වෙන්නේ ඇයි? පින්වත්නි, ඔබට මා මීට පෙරත් සඳහන් කරලා තිබෙනවා මෙවැනි කාලවකවානුවක් ලෝකයේ තුල මිටින් මිට කාලෙන් කාලයට ඇති වෙනවා. ඒ කාලෙන් කාලයට ඇති වෙන්නේ යම් යම් රටවල් වල ලෝකයේ තුල ජීවත් වන යම් යම් අධාර්මික පාලකයන්, ඒ වගේම දූෂිත පරිපාලන නිලධාරීන්, ඒ සියලු දෙනාම අධාර්මික විදියට ඉන්න විට මේ අධාර්මික විදියට කටයුතු කරන විදිය ආත්මාර්ථකාමී ලෙස කටයුතු කරනකොට මේ ස්වභාව ධර්මයේ පවා මේක උහුලන්නේ නැහැ පින්වත්නි. මට කිසිම දේශපාලන පක්ෂයක් නැහැ, මම කිසිම දේශපාලන පක්ෂයක් නියෝජනය කරන්නේ නැහැ, කිසිම භික්ෂු සංවිධානයක් මම නියෝජනය කරන්නේ නැහැ. මම ලෞතර බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශ්‍රාවකෙක් පමණමයි. ඒ නිසා අපිට මේ සමහර කාරණාවන් පිළිබඳව ඊ타ත්ම ඍජුව සඳහන් කරන්න පුළුවන්. ධර්මානුකූලව විවරණය කළ බලනකොට අපේ සූත්‍ර දේශනාවක් තිබෙනවා. ඒ සූත්‍ර දේශනාව තමයි අධම්මික කියලා කියන සූත්‍ර දේශනාව. මේ අධම්මික සූත්‍ර දේශනාව හරියටම විග්‍රහ කරලා බලනකොට අපට පේනවා මේ අධම්මික සූත්‍ර දේශනාවේ සඳහන් වන කාරණාවන් තමයි දැන් මේ ලෝකයේ තුල අපේ රටෙත් යම් යම් ආකාරයකට යම් විදිකින් සමාජය තුල ව්‍යාප්ත වෙලා තිබෙන්නේ. මේ අධම්මික සූත්‍ර දේශනාවේදී පැහැදිලි කරන කාරණාවන්ට අනුකූලව ගත්තට පස්සේ පින්වත්නි, යම් කිසි රටක ජීවත් වන පාලකයෙක් වෙන්න පුළුවන්, වෙනත් කෙනෙක් වෙන්න පුළුවන්, ඔහු වටා ඉන්න පිරිසක් වෙන්න පුළුවන්. තාමත්ම අධාර්මික තත්ත්වයට පත් වුණාට පස්සේ එක පිරිසක් විතරක් Tamanගේ ආත්මාර්ථකාමී ජීවිතය ගැන හිතනකොට, Tamanගේ සුඛෝපභෝගී ජීවිතය ගැන හිතනකොට මේ ස්වභාව ධර්මයට මේක උහුලන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. අපි කොයිතරම්නම් ධර්මදේශනාවන් පැවැත්වුවත්, කොයිතරම්නම් අපි පිරිස් සූත්‍ර දේශනාවන් සජ්ජායනා කළත් ඇතැම් වෙලාවට අපට පේනවා මේ ස්වභාව ධර්මයට මේක උහුලන්නේ නැහැ. ඒ නිසා මිනිසුන්ගේ ජීවිත යම් යම් ආකාරයෙහි වෙනස් කරන්නට, ඒ වගේම තිබෙන தත්ත්වය වෙනස් කරන්න බොහෝ වෙලාවට ස්වභාව ධර්මයේ පවා මැදිහත් වන අවස්ථාවක් තියෙනවා. කෙනෙක් මේ මා කියන කාරණාවට තරම් එකඟ නොවෙන්නට පුළුවන්. නමුත් බුද්ධ දේශනාවේ සඳහන් වන අධම්මික සූත්‍ර දේශනාව බලන විට ඔය සඳහන් කරනවා වැසි නොලැබෙන කාලවකවානුවන් පිළිබඳව සඳහන් වෙනවා. මම අද ඔබට ඒ කාරණාවට පැහැදිලි කරන්නට මේ දිනවල අපි විශේෂයෙන් භාවිත කරන්නේ අංගුත්තර නිකායමයි. අංගුත්තර නිකායේ
සූත්‍ර කොටසක්මයි මම මේ සඳහා පැහැදිලි කරන්න ගත්තේ. එතකොට අපිට පේනවා පින්වත්නි විස සහිත වැසි මේ මහ පොළොවට ඇදගෙන වැටෙනවා. කඳු උඩට ඇදගෙන වැටෙනවා. ඒව ගංගා දිගේ ගලාගෙන එනවා. ඒ ගංගා දිගේ ගලාගෙන ඇවිල්ලා මිනිසුන්ගේ ශරීරයට එක්කහු වෙනවා. මිනිසු කන බොන දේවල් වලට එක්කහු වෙනවා. ඒ වගේම ගොවිතැන් කටයුතු වලට එක්කහු වෙනවා. මිනිසුන්ට විස සහිත වූ ආහාර තමයි ගන්නට ලැබෙන්නේ. අපට පේනවා අපට අපේ ජීවිතයේ තුල ප්‍රියතන්ගේ ජීවිතයේ තුල පුංචි දරුවන්ගේ ශරීර තුල පවා විස තත්තු ගණන් යම් විදියකින් රැඳිලා තිබෙනවා. රජරට ප්‍රදේශයේ ජීවත් වන දහස් ගණනක් මිනිසු වකුගඩු රෝගීන් බවට පත් වෙලා තිබෙනවා. එතකොට මේ ස්වභාව ධර්මයේ පවා වෙනස් වෙනවා. නිසි කාලෙට වැස්ස නැහැ. ඊළඟට වැස්ස අවශ්‍ය නැති කාලෙට වහිනවා. ඊළඟට වැස්ස අවශ්‍යම කාලවලදී දැඩි ලෙස රශ්මි තත්ත්වයක් ඇති වෙනම නැත්නම් පායනවා. ඒ නිසා මේ ස්වභාව ධර්මයේ පවා අපිට පේනවා කාලෙන් කාලෙට යම් යම් ආකාරයේ වෙනස් වීම ඇති වෙලා තියෙනවා. වනාන්තර හෙලිපෙහෙලි කළා. මේ සියලුම දේවල් වල තියෙන ස්වභාවයේ தත්ත්වය තමයි අපි මේවා ඵල විපාක භුක්ති විඳිනවා. සමහර වෙලාවට අපේ වැඩිහිටියන්ට මේක නොදැනුණත් බොහෝ සෙයින් අපේ දරුවන්ට අපේ අනාගත පරම්පරාවට අපට පේනවා අපේ ජීවිතවලට මේක දැඩි ලෙස බලපෑමක් ඇති වෙනවා. ඒ නිසා මේ කාලවකවානුවන් තුළ මෙවැනි සිදුවීම් ඇති වෙනකොට අපිට පේනවා කොච්චර ආහාර හිගයක් වෙළඳපොළ තියෙනවද කියලා. සමහර වෙලාවට මිනිසුන්ට අතේ මිල මුදලක් තිබුණත් භාණ්ඩයක් මිලදී ගන්න බෑ. මේ භාණ්ඩවල මිලදී ගැනීමට ගියාට පස්සේ ඔක්කොම මිල ඉහළ ගණන්. අපේ නිෂ්පාදනයක් ඇත්තේ නැහැ. මේක තමයි අපි උද්දමනය කියලා කියන්නේ. දැන් අපිට පේනවා අපේ පැරණි සාහිත්‍යය තුළ අපේ අට කතාවන් තුළ මෙවැනි කාලවකවානු පිළිබඳව විග්‍රහ කරනකොට අපි දන්නවා අපේ බැමිණිතියායයි සාගතයක් පිළිබඳව කතා කළා. ඒ බැමිණිතියායි සාගතයේ පිළිබඳව සඳහන් කිරීමේදී ලෞතර බුදුරජාණන් වහන්සේගේ දසබල ඥානයන්ගේ දෙවිනි ඥානය විදිහට සලකන අපි මේ කර්මයේ පිළිබඳව අදහස භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්න යෙදුණු කර්මයේ පිළිබඳව අදහස අරගත්තට පස්සේ ඒ කර්මයේදී භාග්‍යතුන් වහන්සේ විවිධ ස්වරූපෙන් එක විග්‍රහ කරලා තිබෙනවා. ඒ විග්‍රහයේදී ඔබ හොඳට මතක තියාගන්න ඒ දේශනාව තාමත්ම මනවින් ගැලපෙනවා අද ජීවත්වන ලෝකයට. එහිදී සඳහන් වෙන්නේ කාල විපත්ති කාලයක් පිළිබඳව සඳහන් වෙනවා. මේ කාල විපත්ති කාල පරිච්ඡේදයේ තුල ජීවත් වෙලා ඉන්න මිනිසුන්ගේ සත්පුරුෂ මිනිසුන්ගේ පින පවා මතුවෙන්නේ නැහැ. ඔබ දන්නවා සමහර වෙලාවට මේ තියෙන කාලවකවානුව තුළ අපේ රටේහි බණ භාවනා කරමින් ධාර්මිකව පස්පව් වලින් වැළකීලා මේ සීලම දේවල් වලින් ගුණයන්ගෙන් යුක්ත වූ භික්ෂුන් වහන්සේලා ඒ වගේම මේ ආර්ය මාර්ගයට ප්‍රවිෂ්ඨ වෙච්ච බොහෝ දෙනෙක් ලෝකයේ තුල ජීවත් වෙනවා. සමහර වෙලාවට ඒ ඇත්තන්ට පවා මේ තරම් වටිනා ගුණයන්ගෙන් යුක්ත වූ උතුමන් වහන්සේලාට පවා Tamanගේ ජීවිතයේ තුල යම් යම් අපහසුතාවන්ට පත් වෙන්න පුළුවන්. සමහර වෙලාවට දානේ වේලක් වරදින්න පුළුවන්. බෙහෙත් ටිකක් ගන්න විදියක් නැහැ. සමහරට අඳුරේ ඉන්න පුළුවන්. මින් නොයේ කාකාරී ස්වභාවයන් තත්ත්වයන් නැති වෙන්නේ පින තියෙන මිනිසුන්ටත් මේ කාලයේදී පින මතුවෙන්නේ නැහැ. පින තියෙන කාලයේදී පින මතුවෙන්නේ නැහැයයි කියලා සඳහන් කරන්නේ පින්වත්නි. ඒ තරම් මහා පෞකාර කාල පරිච්ඡේදයක් මේ උදා වෙලා තිබෙන්නේ. අපට පේනවා බැමිණිතියා සාගතයේ තුල රහතන් වහන්සේලාට Tamanට නිසියාකාර විදියට දාන වේලක් සොයා ගන්නට බැරුව අපි දන්නවා බොහෝ කාල පරිච්ඡේදයක් තුළ උන්වහන්සේලාට Tamanගේ ජීවිතේ ගත කරන්න සිද්ධ වුණා. කරකොල වළඳලා ජීවත් වෙන්න සිද්ධ වුණා. මීපොතු වළඳලා ජීවත් වෙන්න සිද්ධ වුණා. ගස් කොළන් වල තියෙන ගෙඩි කොළ වර්ග වලින් ආහාරයක් විදිහට අරගෙන මිනිසු ජීවත් වුණා. රහතන් වහන්සේලාත් ජීවත් වුණා. එතකොට ගස් කොළන් වල තියෙන පළදාව නැති වෙලා යනවා සමහර කාලවකවාන් වල. අපේ අට කතාවන් වල පෙන්වන කාරණාවක් තිබෙනවා. එක්තරා රජ කෙනෙක් Taman රජබාසලේ ජීවත් වෙනවා. Tamanගේ ඇමති මණ්ඩලයත් එක්ක සුවසේ ජීවත් වෙනවා. මෙයා දන්නේ නැහැ රටේ ලෝකේ ජීවත් වෙන මිනිසුන්ගේ දුක කොයි වගේද කියලා. ඒ නිසා දවසක් එයා විස් වලාගෙන Tamanගේ රාජපුරුෂයෙක් එක්ක ගම්වල ඇවිදිනවා. මේ ගම්වල ඇවිදිනකොට එක්තරා මහලු අම්මා කෙනෙක් ඉන්න නිවසකට එනවා. ඒ නිවසට ආවට පස්සේ මේ අම්මා අහනවා පුතේ මොනවද ඔබලට බොන්න දෙන්නේ? මේ රජතුමා සහ රාජපුරුෂයා වෙස් වලාගෙන ඉන්නේ සාමාන්‍ය මිනිසු විදියට. ඒ වෙලාවේදී කියන අම්මා කැමති දියක් අපිට හරිගසලා දෙන්න කියලා. සාමාන්‍යයෙන් අපට අපේ ජීවිතයේ තුළ මෙහිම ආගන්තුක සත්කාරයක් තියෙනවා. කවුරු හරි කෙනෙක් ආවට පස්සේ
ඒ ආපු කෙනාට අපි මොන හරි දෙයක් සංග්‍රහ කරනවා. අපි ඒක සිංහලකම අපේ රටේ තියෙන අපේ ශ්‍රී ලාංකිකයන් විදිහට තියෙන සම්ප්‍රදායක් එක. වතුර කෝප්පයක් හොදිලා එය පිළිගැනීම සාමාන්‍ය සම්ප්‍රදායක්. මේ අම්මා කැලේට ගිහිල්ලා ඒ ආසන්නෙම තිබිච්ච උක්දණ්ඩක් කපාගෙන එනවා. මේ උක්දණ්ඩ කපාගෙන ඇවිල්ලා දැන් උක්දණ්ඩ සුද්ධ කරලා අතින් මිරිකනවා. මිරිකනකොට මේ අම්මා ගොඩාක් මහන්සි වෙනවා. මේ රජතුමා අහනවා අම්මේ ඇයි ওই තරම් මහන්සි වෙන්නේ උක්දණ්ඩ මිරිකන්නට? ඒ වෙලාවේදී මේ අම්මා සඳහන් කරන්නේ පින්වත්නි බලන්න පුතේ මේ රටේ ඉන්න පාලකයෝ අනිකුත් සියලු දෙනා ඊ타ත්ම අධාර්මික තත්ත්වයකට පත් වුණාට පස්සේ මේ ගස්කොළන් වල පළදාව පවා නැහැ. ඉස්සර නම් මේ වගේ හරියට මීපැණි හොඳට තිබුණා. ඒ වගේම බීජවල හොඳ පළදාවක් තිබුණා. දැන් ඒවා පවා අපිට පේනවා නැති වෙලා ගිහිල්ලා විනාශ වෙලා ගිහිල්ලා. බලන්නකො මේ රටේ ජීවත් වෙන පාලනය කරන මිනිසුන්ගේ තියෙන අධාර්මික තත්ත්වයේ ස්වභාවය. ඒ වෙලාවේදී රජතුමා තේරුම් අරගන්නවා අපි මේ සුකොබ්බෝගී විදියට අපි ජීවිතය ගත කළාට දහසක් මිනිසු ලෝකයේ තුල මේ මිනිසු ලොකු පීඩාවකට පත් වෙලා තියෙන්නේ. මේ தත්ත්වය හොඳට තේරුම් අරගන්නවා. ඒ නිසා අපිට පේනවා මේ ඉතිහාසයේ තුල දක්වපු කාරණාවන් පිළිබඳව හැරගත්තට පස්සේ ඒ බොහෝ දේවල් යම් යම් ආකාරයේහි අපි ඉදිරිපිට යම් සත්‍යතාවක් පින්වත්නි ජීවිතය තුළ මතුවලා තියෙනවා. ඔබ දන්න ඔය අනුරාධපුර ප්‍රදේශයේ වගේම විශේෂයෙන් ඔය සිතුල්පව්ව ප්‍රදේශයේ තුලත් තිස්ස මහා විහාරයේත් රහතන් වහන්සේලා දහස් ගණනක් වැඩ හිටියා. අපේ පොත්පත්වල පින්වත්නි අපේ අට කතාවන් වල මේවා ඉතාමත්ම හොඳට මැනවින් පැහැදිලි කරනවා. ඔබට මේ කාරණාවක් පිළිබඳව මා සඳහන් කරන්නේ මේ වකවානුව මේ කාල වකවානුව තුල මේ தત્ත්වයේ මේ ස්වභාවය අපි හොඳට අවබෝධ කරගන්න අවශ්‍ය වෙනවා. මේ අවබෝධ කරගෙන අපට අපේ ජීවිතයේ තුල කරන්න තියෙන්නේ කුමක්ද? ඒ කරන්න තියෙන කටයුතු ධර්මානුකූලව අපි සිදු කිරීම තමයි අපිට විශේෂයෙන් අපේ ජීවිතය තුළ ඉතුරුලා තිබෙන්නේ. දැන් ওই සිතුල්පව්වේ වැඩ වාසය කරපු රහතන් වහන්සේලා 12000ක් උන්වහන්සේලාට අවුරුදු 3කට වළඳන්ට ඇතිවෙන්න දානීය වර්ග තිබුණා. තිස්ස මහා විහාරයේ වැඩ වාසය කරපු භික්ෂුන් වහන්සේලාටත් 12000ක් රහතන් වහන්සේලාට වළඳන්නට අවුරුදු 3කට වළඳන්ට අවශ්‍ය කරන දානීය වර්ග තිබුණා. නමුත් පින්වත්නි අපට පේනවා ටික කාලයක් යනකොට මේ විපත්තිකර කාල පරිච්ඡේදයන් තුළදී අර සිතුල්පව්වේ වැඩ වාසය කරපු රහතන් වහන්සේලාට වළඳන්න තිබිච්ච වී ටික දානීය වර්ග ටික සියල්ලම කෘමීශතුන් කාලා විනාශ කරලා තිස්ස විහාරයේ වැඩ වාසය කරපු ස්වාමින් වහන්සේලාටත් වළඳන්න තිබිච්ච සියලුම දානීය වර්ග කෘමීශතුන් කාලා විනාශ ස්වභාවයට පත් කරලා ඒ වෙලාවේදී අපිට පේනවා සිතුල්පව්වේ වැඩ වාසය කරපු ස්වාමින් වහන්සේලා උන්වහන්සේලා කල්පනා කරනවා තිස්ස විහාරයේ වළඳන්ට යම් යම් දේවල් තියෙනවා. ඒ නිසා අපි තිස්ස විහාරයට වඩින්න ඕනේ. තිස්ස විහාරයේ ස්වාමින් වහන්සේලා දැනගෙන හිටියා සිතුල්පව්වේහි අවශ්‍ය කරන ආහාර වර්ග තියෙනවා. ඒ නිසා අපි ගබඩා සියල්ලම හිස් වෙලා ගිහිල්ලා කෘමීශතුන් කාල විනාශ කරලා නිසා අපි යන්න ඕන දැන් සිතුල්පව්වට දානේ හොයාගෙන. දෙගොල්ලෝම පින්වත්නි යාසන්න ඉතිබිචි කදුරු වණේක මුණ ගැහෙනවා. දෙගොල්ලෝම කතිකා කරගන්නවා වෙලා තියෙන ඇබැද්දිය කුමක්ද කියලා. දෙපාර්ශ්වෙම ඉන්න භික්ෂුන් වහන්සේලා සිතුල්පව්වේ රහතන් වහන්සේලාත් ඒ වගේම තිස්ස විහාරයේ හිටපු ස්වාමින් වහන්සේලාත් සාකච්ඡා කරනවා තමන්ගේ ගබඩාවල පන්සල්වල රැස් කරගෙන තිබිච්ච ආහාර සියල්ලම කෘමීශතුන් විනාශ ස්වභාවයට පත් වෙලා. ඒ නිසා උන්වහන්සේලා ඒ ආසන්නයේ තිබිච්ච කදුරු වනයේක උන්වහන්සේලා අපවත් වුණා ඒ ගස් යට ඉඳගෙනම ආහාරයක් ලබා ගන්නට බැරුව. 24000ක් රහතන් වහන්සේලා තැන්වල මේ ගස් යටම අපවත් වුණා පිරිනුවන් පෑවා කියලා කියන එක අපේ පොත්පත්වල සඳහන් වෙනවා. මේ සංඛ්‍යා ලේඛනවල සමහර වෙලාවට යම් යම් ආකාරයේහි යම් යම් අඩුලෝඩුකම් තිබුණත් පින්වත්නි ඉතිහාසයේ තුල එවැනි සිදුවීම් සිද්ධ වෙලා තිබෙනවා. එතකොට මේ කාලවිපත්ති කාල පරිච්ඡේදයන් උදා වෙනකොට මේ කර්මය අපි ඔක්කොම ගෙවන්න ඕනේ. රටක ජීවත් වෙන ප්‍රධානතම පාලකයන් තමන්ගේ තියෙන අධාර්මික ස්වභාවය උන්ගේ තියෙන කර්මය මේ සාමාන්‍ය මිනිසුන්ගේ ජීවිතය තුලිමුත් ගලාගෙන යනවා. ඒක සාමාන්‍ය ස්වභාවයක්. සමහර වෙලාවට ගෙදරක ජීවත් වෙන විට ඒ ගෙදරකදී අම්මා තාත්තගේ කවුරු හරි කෙනෙකුගේ කර්මයක් තියෙනවා නම් දරුවෙකුගේ කර්මයක් තිබෙනවා නම් ඒ කර්මය පින්වත්නි අපට පේනවා ඔය ඇත්තන්ගේ ජීවිතය තුලින් ගෙවන්න සිද්ධ වෙනවා. ඒ නිසා මේ කාලවකවානුව කියලා කියන්නේ එක්තරා ආකාරයකට කර්මයක් ගෙවන කාල පරිච්ඡේදයක්.
මේ කර්මයක් ගෙවන කාල පරිච්ඡේදයක් යයි කියලා සඳහන් කරන්නේ මේ අපට ධර්මානුකූලව තමයි විග්‍රහ කරගන්න වෙන්නේ. අපි බොහෝ වෙලාවට මෙවැනි ස්වභාවයක් ඇති වෙනකොට යම් යම් ආකාරෙහි ආවේගශීලී ස්වභාවයකින් යුක්තව යම් යම් ආකාරයේ දීපල විනාශ කිරීම නොයෙකුත් දේවල් වලින් කටයුතු කරනවා. නමුත් පින්වත්නි, අවරම දාක්වත් අපිට එහෙම කටයුතු කිරීම තුළින් අපිට යම් විදියකින් ප්‍රතිඵලයක් ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. මගේ එකම විශ්වාසය නම් ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නට යෙදුණු මේ ධර්ම මාර්ගය හොඳට තේරුම් ගත්තොත් එහෙම ඊළඟට රටක ලෝකයක යම් කිසි කෙනෙක් රාජ්‍ය පාලකයෙක් පත් කරගන්නකොට ඔවුන්ගේ ජීවිත තුළ තියෙන ධාර්මික ස්වභාවය බුදුරජාණන් වහන්සේ දේශනා කරපු පාලකෙක් හෝ එහෙම නැත්නම් පාලනය කරන මිනිසුන්ගේ ජීවිත තුළ තියෙන ඒ ධාර්මික ස්වභාවය කොයි වගේද කියලා අපි තීරණ ගත්තොත් අපට යම් ආකාරයක කරදර බාධක ඇති වෙන්නේ. ඒ නිසා මේ කාලවකවානුව තුළදී අපි පුළුවන් තරම් උත්සාහ කරන්න අවශ්‍ය වෙන්නේ අපේ net ශ්‍රාවක පින්වත් පිරිස ධර්මයේ හොඳට තේරුම් අරගෙන ධර්ම අවබෝධය ඇති කරගෙන අපේ ආධ්‍යාත්මයේ පෝෂණය කරමින් අපිට කරන්න පුළුවන් උතුම්ම ශක්තිය අපිට කරන්න පුළුවන් අපේ චිත්ත ශක්තිය අපි මේ විශ්වයට මුදා හැරලා මේ පීඩනකාරී ස්වභාවයේ තත්ත්වය අපි නැති කරන්න විශේෂයෙන් සම්‍යද්දෘෂ්ටික දෙවිවරුන්ගේ පවා ඇල්ම බැල්ම ඇති කරගන්න අපි මේ වෙලාවේදී අපි බෞද්ධ පිරිසක් විදිහට අපි කටයුතු කරන්න අවශ්‍ය වෙනවා. කෙනෙක් මේක මිත්‍යා දෘෂ්ටික අදහසක් විදිහට පිළිගත්තට නමුත් සම්‍යක් දෘෂ්ටිය තුළ පිහිටපු කෙනෙකුට මේක පින්වත්නි කරන්නට පුළුවන් කමක් තියෙනවා. දැන් බලන්න අපි විදුලිය නැතුව බොහෝ වෙලාවට අපිට මේ ධර්මදේශනාවන් ශ්‍රවණය කරගන්න විදියක් නැහැයි කියලා. සමහර වෙලාවට අපේ වැඩිහිටි අම්මලා තාත්තලා අපිට කතා කරලා කියනවා මේ කාලේ මේ දවස් ටිකේදී අපිට ධර්මදේශනාව ශ්‍රවණය කරන්න බැරි වුණා. මොනතරම් මේ ධර්මයේ පවා ඔබට ශ්‍රවණය කරගන්නට ඉඩක් නොලැබෙන කාල පරිච්ඡේදයක්ද? දැන් ඔබ අමතක කරන්න එපා පින්වත්නි, ඔබට මේ දේශනාවේදී මූලික වශයෙන්ම සඳහන් කරපු අංගුත්තර නිකායේහි චතුත්තක භාගයේහි සත්තක නිපාතේ සඳහන් කරපු මූලික ගාථා පාඨය. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්න යෙදුනා මේ සියලුම සංස්කාර ධර්මයන් අනිත්‍යයි කියලා කියන සංකල්පය. මේ සියල්ලක්ම ක්‍රමානුකූල ලෝකයේ තුල තියෙන දේවල් විනාශ ස්වභාවයට පත් වෙනවා. ඔබ දන්නවා සත්ත්‍ය සූර්යෝග්ගමන සූත්‍ර දේශනාව. මේ සූත්‍ර දේශනාවේදී ඊ타ත්ම පැහැදිලිව අපට දේශනා කිරීමක් කරනවා තථාගතයන් වහන්සේ මේ ලෝකයේ තුල වැසි නොලැබිලා මේ මහ පොළව වියලිලා විනාශ ස්වභාවයට පත්වන කාලවකවානුව පිළිබඳව. දැන් අපි දන්නවා අපේ විශ්වාසයට අනුකූලව ගත්තට පස්සේ අවුරුදු 5000ක් මේ සම්බුද්ධ ශාසනය පවතිනවායි කියලා කියන කාලවකවානුව. මීට අවුරුදු 200කට 300කට පමණ ඉහතදී අපේ රටෙහි මිනිසු ජීවත් වුණා. සම්මා සම්බුද්ධ ශාසනය විනාශ ස්වභාවයට පත් වුණා. මේක හොඳට අපි දැනගන්න අවශ්‍ය වෙනවා මේ ධර්මයේ තේරුම් ගැනීමේදී මේ සමාජික කාරණාවන් පිළිබඳවත් අපි දන්නකොට ඒ කාලවකවාන් වලදී ඇතිවෙන යම් සිදුවීම් පිළිබඳව අපිට එක්තරා ආකාරයකට හොඳ අවබෝධයක් පින්වත්නි හොඳ විග්‍රහයක් අපේ මනස තුළ ඇති කරගන්න පුළුවන්. දැන් මීට අවුරුදු 200කට 300කට පමණ උඩදී අපේ රටේ ශාසනය සම්පූර්ණයෙන් පරිහානි තත්යකටපත් වුණා. මේ පරිහානි තත්යකටපත් වුණාට පස්සේ මේ ශාසනය පවත්වාගෙන යන්නට කිසියම් පිරිසක් ඉදිරියපත් වුණා. ඒ පිරිස තමයි අපි සඳහන් කරන්නේ ගණින්නාන්සලා කියලා. එතකොට මේ ගණින්නාන්සලා කියලා කියන පිරිසට විශේෂයෙන් සඳහන් කරන්නේ ශාසනය පිරිහිච්ච කාලවකවානුවක්. ඒ ගණින්නාන්සලා කහ චීවරයක් හෝ එම නැත්නම් කහපාට රෙද්දක් Tamanගේ කරවටා හෝ ඉනවටා දවට ගනිමින් Tamanගේ සමහර වෙලාවට ගොවිතැන් කටයුතු කරනවා. ඒ වගේම යම් ආකාරي බලිතොවිල් කටයුතු කරනවා. ඒ ඇත්තන් සමහරලාට විවාහ වෙලා ජීවත් වෙන්නේ. ඒ විවාහ වෙලා හිටපු පිරිසට සඳහන් කළා ගණින්නාන්සලා කියලා. ශාසනය ඒ තරම් පරිහානි තත්යකට පත් වෙලා තිබුණේ. ඒ ගණින්නාන්සේ විවාහ වෙච්ච කෙනාට තමයි සඳහන් කළේ විශේෂයෙන් ගණේ තැන්න කියලා සඳහන් කළේ. ඒ වගේම ගණින්නාන්සේ සහ ගණේ තැන්න කියලා කියන ගණේ ගෙදර කියලා කියන ඒ දෙදෙනාට ඇතිවිච්ච දරුවන්ට තමයි ගණ ගෙඩියෝ කියලා සඳහන් කළේ. ඒ කියන්නේ මේ පරිහානිකර කාල පරිච්ඡේදය විශේෂයෙන් මීට අවුරුදු 200කට 300කට පමණ ඉහතදී ඇති වුණා. මේ වෙලාවේදී තමයි වැලිවිටි අසරණ සරණ සරණං කරහම්බරෝ ඉදිරිපත් වෙලා මේ ශාසනයත් ඒ වගේම මේ ශාස්ත්‍ර සේවාවත් මේ ධර්මියත් සියල්ලක්ම නැවත පුනරුත්ථාපනය කරමින් මේ පවත්වාගෙන යන්න පුළුවන්කමක් අපි අමතක කරන්න එපා.
අපට අපේ ජීවිත කාල පරිච්ඡේදය තුළ එවැනි කාලවකවානුවක් උදා වුණායයි කියලා. එතකොට අපිට පේනවා දැන් විවිධාකාර විදිහේ විදේශ රටවල් වලින් පැමිණිච්ච පිරිස තමයි ඒ විදියට මේ ශාසනය විනාශ කරන්නට දකුණු ඉන්දියානු බලපෑම නිසා සමාජයේ තිබිච්ච විවිධ කලබලකාරී ස්වභාවයන් නිසා දේශපාලන වශයෙන් තිබිච්ච වෙනස් වීම නිසා එවැනි සිදුවීම් ඇති වෙනකොට මේ කාලවකවානුව කියලා කියන්නේ ඊට වඩා හාත්පසින් වෙනස් කාල පරිච්ඡේදයක්. හැම තැනකම මාධ්‍ය තිබෙනවා, ධර්ම දේශනාවන් පවත්වනවා, බෝධි පූජාවන් පවත්වනවා, ඒ වගේම නොයෙක් ආකාරයේ පුද පූජාවන් පවත්වනවා, බෝධි වන්දනාව සිදු කරනවා, චෛත්‍ය වන්දනාවන් සිදු කරනවා, ආරාම ඉදි කරනවා. හැබැයි එහෙව් වුණත් අපට පේනවා රටේ ලෝකයේ තියෙන ස්වභාව ධර්මයේ කිසියම් ආකාරයක වෙනස් වීමක් ඇතිලා තිබෙනවා. දැන් මේ සත්ත්ව සූර්යග්ගමන සූත්‍ර දේශනාවේදී අපට ඉතාමත්ම පැහැදිලිව භාග්‍යතුන් වහන්සේ අපට දේශනා කරන්න යෙදුනා මේ බොහෝ කාලයක් යනකොට අවුරුදු 100 ගණනාවක් යන විට මේ වැසි නොලැබෙන කාලවකවානුවක් පුදා වෙනවා කියලා. දැන් බලන්න මහා විනාශකාරී ස්වභාවයක් ලෝකයේ තුල ඇති වෙන්න පුළුවන්. නමුත් ඊට ඉස්සර වෙලා කාලෙන් කාලෙට මේ වගේ කාලවකවානු මිනිසුන්ට උදා කරලා පෙන්නනවා. මෙවැනි කාලවකවානුවක් Tamanගේ ජීවිතය තුළ ඇති වෙන්න පුළුවන්. සමහර වෙලාවට අපේ මරණින් පස්සේ තව පරම්පරා දෙක තුනක් යනකොට මේ එක එක කාලවකවානුවලදී මේ එක එක ඉරවල් පායන අවස්ථාවක් නැති වෙන්න පුළුවන්. දැන් බලන්න මේ පළවෙනි ඉරක් පායන විට දේශනාවිදී සඳහන් කරනවා බීජ වර්ග, පැලෑටි වර්ග, ඒ වගේම ඖෂධ, ඒ වගේම ගස්මෙව ඔක්කොම වියලිලා යනවා. ඒ වගේ වැඩිමක් සිදුවන්නේ නැහැ. දැන් මෙතනදී බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ ලෝකයේ තියෙන හැම දෙයක්ම කාලින් කාලෙට මේ සංස්කාර ධර්මයන් අනිත්‍යයි කියලා කියන සංකල්පය. දැන් අපිට එක පැත්තකින් මේ කාරණාවන් දෙපැත්තකින් තේරුම් ගන්න පුළුවන්. එකක් මේ ස්වභාව ධර්මයේ තුල ඇතිවෙනා වෙනස් වීම නිසා අපට අපේ ජීවිතයට බලපෑමක් ඇති වෙනවා. අනිත් පැත්තෙන් ගත්තට පස්සේ කාලින් කාලෙට මේ සියලුම දේවල් අපි ගොඩනගාගත්ත දේවල්, සකස් කරගත්ත දේවල්, පිළිල කරගත්ත දේවල්, ඒ වගේම ස්වභාව ධර්මයේ තුල තියෙන දේවල් පවා කාලින් කාලෙට මේ අනිත්‍යතා දර්ශනයට එහෙම නැත්නම් වෙනස් වීම ස්වභාවයටපත් වෙනවා. ඒතර මේ දෙපැත්තින්ම අපිට මේ කාරණාවන් තේරුම් ගන්නට ඉතාමත්ම හොඳ ඉඩකඩක් පින්වත්නි අපිට ලබා දීලා තියෙනවා. දැන් ඒකට ඉතාමත්ම පැහැදිලි යම් විදියකින් යම් කාලවකවානුවලදී අවුරුදු 100 ගණනක් ගියාට පස්සේ වැස්සක් වහින්නේ නැති එහෙම නැත්නම් වැස්සක් නොලැබෙන කාල පරිච්ඡේදයක් ඇති වෙනවා. ඒකට අපිට පේනවා වැස්ස කියලා කියන්නේ අපට අපේ ජීවිතයට අත්‍යවශ්‍ය වන කාල පරිච්ඡේදයක්. එහෙම නැත්නම් අත්‍යවශ්‍ය වන සාධකයක්. දැන් ඒකට වැස්ස වහින්නේ නැති වෙනකොට බීජ වර්ග එහෙම නැත්නම් යම් ආකාරයේ මිනිස්සු පරිභෝජනයට ගන්න දේවල් ඒවා කිසිම දෙයක් මේ මහ පොළොවේ වැඩෙන්නේ නැහැ. ඊළඟට ඖෂධයක් මිනිසුන්ට හදාගන්න විදියක් ඇත්තේ නැහැ. ගස් කොළන් වීලලා යනවා. සම්පූර්ණයෙන් වැඩිවීමක් සිදුවන්නේ නැහැ. මිනිසුන්ට පමණක් නෙමේ ස්වභාව ධර්මයේ තුල ජීවත් වන අනිකුත් සියලුම සත්‍යයන්ට පවා මේ පීඩනකාරී ස්වභාවයට පින්වත්නි යම් විදියකින් මිනිසුන්ගේ ජීවිතය තුල මොන පාන සිද්ධ වෙනවා. මේ මහා විපත්තිකර කාල පරිච්ඡේදයක් නොවුනත් අපට පේනවා අද මේ කාලවකවානුව වෙන විට යම් ආකාරයෙහි ඒ සුලභ ලක්ෂණ යම් ආකාරයෙහි අපේ ජීවිතය තුළ අපේ ඇස් පන අපිටම දකින්න පුළුවන්. ඊළඟට මෙවැනි කාලවකවානුවක් තියෙනවා වගේම තවත් කාලයක් යනකොට තවත් ඉරක් පායනවා. මේ ඉර පායනකොට අපිට පේනවා සම්පූර්ණයෙන්ම ගංගාවල තිබෙනා වූ ජලය ක්‍රමානුකූලව වියලිලා යනවා. එතකොට මේ ගංගාවල තියෙන ජලය වියලිලා යනවා. අපි උදාහරණයක් විතර ගත්තොත් අපේ තියෙන ගංගාවන් අපේ වැව්වල තියෙන ජලය ක්‍රමානුකූලව වියලිලා යනවා. එතකොට මිනිසුන් ජීවත් වීමේ ක්‍රමයක් ඇත්තේ නැහැ. මිනිසු ජීවත් වෙනවා තමයි, සත්වෝ ජීවත් වෙනවා තමයි. හැබැයි එයත් යම් විදියකින් දැඩි පීඩනකාරී ස්වභාවයකටපත් වෙලා ජීවත් වෙන්න සිදුවන්නේ. තවත් ටික කාලයක් යනකොට තුන්වෙනි ඉරක් ලෝකයේ තුල පායනවා. මේ තුන්වෙනි ඉර පායීම නිසා අපි දන්නවා අදටත් ඉන්දියාවට ගියාට පස්සේ ඉන්දියාවේදී ඔබට ගංගා, යමුනා, අචිරවතී, සරබු, මහි මේ আদি මහා ගංගාවන් දකින්න පුළුවන්. මේ තුන්වෙනි ඉරක් ලෝකයේ තුල පායනකොට මේ මහා ගංගාවල තියෙන ජලය හොඳටම වේලිලා යනවා. අයි වැඩිමක් සිදුවන්නේ නැහැ. ජලය ඇත්තේ නැහැ. දැන් මේ ගංගාවලින් පෝෂණය ලබන ඒ ගංගාවලින් ලබා ගන්නා ජලය නිසා මිනිසු ලක්ෂ ගාණක්, කෝටි ගණනක් මිනිසු ලෝකයේ තුල ජීවත් වෙනවා, සත්‍යයන් තුල ජීවත් වෙනවා. ඉන්දියාවේ ඉන්න ජනගහනය අරගත්තට පස්සේ කෝටි ගණනක් ජනයා මේ තියෙන ගංගාවල ජලය ප්‍රයෝජනට ගන්නවා.
දැන් ඊළඟට තවත් කාලයක් යනකොට 4 විනක් ලෝකයේ තුල පායනවා. මේ ඉර පායනකොට ඇතිවෙන ස්වභාවය තමයි මේ මහා ගංගාවන් ඇතිවීම සඳහා බලපාපු යම් විදියකින් තිබෙන්නා වූ එහි ජලමූලාශ්‍ර විදිහට සඳහන් කරන්නේ ඔය මන්දාකිනි ඒ වගේම රතකාර මේ වගේ තිබෙන්නා වූ මහා විල් තිබෙනවා හිමාල දේශයේ තුල. මේ හිමාල දේශය තුල තිබෙන්නා වූ විල් ටික ඔක්කොම වියලිලා යනවා. හොඳටම වියලලා යනවා. එතකොට ඒ වගේන් තමයි මේ ජලමූලාශ්‍ර වලින් යම් විදිහකින් ජලය ගලාගෙන එන්නේ. උදාහරණයක් විතර ගත්තොත් අපි සිරීපාදී කන්දෙන් යම් ගංගාවන් නිර්මාණය වීම සිදු වෙනවා. විවිධ ගංගා වලින් අපේ රටෙහි යම් ජල මූලාශ්‍ර වලින් ජල උල්පත් ගලාගෙන ඇවිල්ලා ගංගා හැදිලා තිබෙනවා. මේ මූලාශ්‍ර ටික නිම නැත්තන් ජලය උත්පාදනය කරන තැන් ටික සම්පූර්ණයෙන් විනාශ ස්වභාවයටපත් වෙනවා. මේ විදිහට මේ ටික කාලයක් යනකොට අපිට පේනවා ලෝකයේ තුල තවත් වෙනස් වෙනවා. ඊළඟ පස්වෙනි ඉරක් ලෝකයේ තුල පහයනවා. මේ පස්වෙනි ඉරක් ලෝකයේ තුල පායනකොට මහමුදේ තිබෙන්නා වූ ජලයත් විශාල ප්‍රමාණයක් ඉඳීමට ලක් වෙනවා. විශාල වශයෙන් තියෙන ජලය ඔබ දන්නවා මහමුදේ තිබෙන්නා වූ ඒ දුර ප්‍රමාණයේ අගක් මුලක් අපිට හොයාගන්න බෑ. මේ සියලුම දේවල් අපිට පේනවා එක්තරා අවස්ථාවකදී විනාශ ස්වභාවයටපත් වෙනවා. ඊළඟට මේ ලෝකයේ තුළ මේ විදියට මේ මහමෝදේ ජලයේ ක්‍රමානුකූලව හිඳීගෙන යනකොට තවත් ඉරක් ලෝකයේ තුළ පායනවා. මේ ඉර පායනකොට අපිට පේනවා සුනුරු පර්වත රාජ්‍යය දුම් දමනවා. ඒ විතරක් නෙමෙයි අතිශයින් දුම් දමනවා. ඒ වගේම යම් විදියකින් හුණු පොරුණුවක් වගේ එහෙම නැත්නම් දර පොරුණුවක් වගේ ඒ තරම් මේ විදියට මේ දුම් දානවා සුනිරු පර්වතයත්. කාලයක් ලෝකයේ තුල ගත වෙනකොට අපිට පේනවා මේ මහ පොළවත් ඒ වගේම සුනිරු පර්වත රාජ්‍යත් දැල්විලා ගිනි ජාලාවක් බවට පත් වෙනවා. මේ සියල්ලක් තුලින්ම ලෝකයේ තුල විනාශ ස්වභාවය ඇති වෙනවා. දැන් එතකොට අපිට පේනවා මේ කාලවකවානුව තුළ අපි මේ පළවෙනි ඉරක් පායන්ට ඔන්න මෙන්න තිබෙන කාල පරිච්ඡේදයක අපි ජීවත් වෙන්නේ. රාත්‍රී කාලයේදී ඔබ දන්නවා විදුලිය කියලා කියන්නේ අත්‍යවශ්‍යම දෙයක්. ඒ විදුලිය මිනිස්යාගේ ජීවිතයට හැම පැත්තකින්ම බලපානවා. ඉගෙන ගන්න පිරිසටත්, බණ කියන පිරිසටත්, ඒ වගේම පුංචි දරුවන්ටත්, නිෂ්පාදනයේට අපි ආහාරවලට හැම දෙයකටම විදුලිය කියලා කියන්නේ අත්‍යවශ්‍ය වන සාධකයක්. පින්වත්නි ලෝකයේ කාලෙන් කාලෙට දියුණු තත්යකට පත් වෙනකොට ඒ දියුණු තත්යකට පත් වෙන කාලවකවානුව වල ඒ යම් දේවල් නිෂ්පාදනය කිරීම සිදු වෙනවා. අද ලෝකයේ තුල බොහෝ වෙලාවට භෞතික වශයෙන් සමහර දේවල් නිෂ්පාදනය වුණාට මිනිසුන්ගේ ආධ්‍යාත්මය තුල තියෙනා වූ ගුණයන් නිෂ්පාදනය වෙන්නේ නැහැ. ප්‍රධානතම බරපතලම කාරණාව බවට පත් වෙන්නේ මිනිසු මිල මුදල් සහ අනිකුත් දේවල් බොහෝ දේවල් වලින් භෞතික වශයෙන් ඉහළ තත්යකට යනකොට අනිත් පැත්තෙන් බලනකොට ආධ්‍යාත්මික වශයෙන් මිනිසු වඩාත් ඉහළ තලයකට යන්න අවශ්‍ය වෙනවා. ඒ ආධ්‍යාත්මික පැත්ත කඩාගෙන වැටෙනකොට භෞතික වශයෙන් මිනිසු ලෝකයේ තුල ඉහළ තත්යකට යනකොට මේ ලෝකයේ තුල තිබෙනා වූ සමබරතාව නැති වෙලා යනවා. ඒ ස්වභාව ධර්මයේ තුල තිබෙනා වූ යම් රිද්මයේ වෙනස් වෙලා යනවා. මේ කාලවකවනුව කියලා කියන්නේ පළවෙනි ඉරක සේයාව මතුවෙන කාල පරිච්ඡේදයක්. ඔබ දන්නවා අප ජීවත් වෙන වැඩිපුරම කාලයක් අපේ ජීවිතය ගත කරන අපි රජරට ප්‍රදේශයේ රජරට විශ්වවිද්‍යාලයේදී. මේ ප්‍රදේශය තුල අධික රශ්මියක් තිබෙනවා. අනිකුත් පළාත්වලත් ඒ වගේම තමයි. ඒතර මේ විදුලිය නිසියාකාර විදිහට නොලැබෙනකොට මොන ක්‍රමයකටෝ මේවා නොලැබෙන විට දැඩි ලෙස පීඩාකාරී ස්වභාවයක් ඇති වෙනවා. එතකොට භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ යම් විදිහකින් මේ වගේ දැඩි හිරු රශ්මියක් ඇති වෙනකොට ගස් කොළන් වේලිලා ගිහිල්ලා ශාක වර්ග විනාශ ස්වභාවයටපත් වෙලා මිනිසුන්ට කන්න බොන්න දෙයක් නැතුව දැඩි පීඩනකාරී ස්වභාවයක් ඇති වෙනවා. එතකොට අපිට පේනවා මේ කාලවකවානුවක් තුල අපට අපේ ජීවිතය තුල මේ දේශනාවේදීම භාග්‍යතුන් වහන්සේ අපට දේශනා කරන්න යෙදුණා යම් විදියකින් මේ ලෝකයේ තුල ජීවත් වෙන පිරිස මේ ආර්ය සීලය, ඒ වගේම ආර්ය සමාධිය, ආර්ය ප්‍රඥාව, ආර්ය විමුක්තිය කියලා කියන එක මෙන්න මේ වගේ දේවල් ප්‍රත්‍යක්ෂ කරගන්න උත්සාහ කරනවා නම්, මේවා අවබෝධ කරගන්න උත්සාහ කරනවා නම්, මේවා වැඩිවීමකට ලක් කිරීමක් කරනවා නම් අර මිනිසුන්ට ඇතිවෙන්නා වූ පීඩනකාරී ස්වභාවය බොහෝ දේවල් අපිට පේනවා අපේ ජීවිතය තුළ නැති කරගන්න පුළුවන්. දැන් එතකොට පේනවා මෙතනදී මේ දේශනාවේදී පැහැදිලි කරන්නේ මේකේ ලෝකයේ තුල තිබෙන ස්වභාවයක් තත්ත්වයක්. ක්‍රමානුකූලව යම් දේවල් වෙනස් වීම ස්වභාවයකටපත් වෙනවා. ඒ වගේම ඒ වගේ ගත යුතු දෙයක් ඇත්තේ නැහැ. මේ ලෝකයේ ක්‍රමානුකූලව යන්නේ ඔය වගේ තත්ත්වයකට ස්වභාවයකට. අපි මුළු ජීවිත කාලේ පුරාවටම ලෝකේ ජීවත් වෙන මිනිස්සු
දුක් මහන්සිලා හරියම්බ කරලා පරිශ්‍රණය කරලා නොයෙකුත් දේවල් කරලා ලෝකයේ ගොඩනගනවා. නමුත් අපිට පේනවා ඒ ගොඩනගන ලෝකය එක මොහොතකින් එක ස්වල්පයකින් මේ ලෝකයේ විනාශ ස්වභාවයට පත් වෙන්න පුළුවන්. පින්වත්නි හිතන්න කල්පනා කරන්ට මේ ජලයේ නැතුව මිනිසුන්ට එක දිගටම ඉර පායවුවොත් දැඩි හිරු රශ්මියක් ඇති වුණොත් මාස 7-8ක් අවුරුද්දක් විතර මේ ලෝකෙට ඇති වෙන ස්වභාවයේ තත්ත්වය කොයි වගේද? මේ සත්‍යය මොනතරම් පීඩාවට පත් වෙනවද? මිනිස්සු සාගතේ මිනිස්සු කොච්චර මරණයට පත් වෙන්න පුළුවන්ද? එතකොට අපිට පේනවා දැන් ඔය රුසියාව සහ යුක්‍රේනයේ තියෙන රටවල් වල තිබිච්ච යුද්ධය දිහා බලනකොට ඒ යුද්ධයේදී මිනිස්සු විශාල වශයෙන් ගොඩනගාගත්ත දේවල් එක මොහොතකින් එක අවස්ථාවකදී ඒ සියල්ලක්ම විනාශ ස්වභාවයට පත් වෙනවා. එතකොට මේ භාග්‍යතුන් වහන්සේ අපට අවධාරණය කළේ මේ අනිත්‍යතා ලෝකයක් තුළ තමයි අපි ජීවත් වෙන්නේ. මේ අනිත්‍යතා ලෝකයක් තුළ ජීවත් වෙන විට මෙවැනි දේවල් අපි ජීවිතය තුළ අපි දකින්න බලාපොරොත්තු වෙන්න ඕනේ. මේ தත්ත්වය අවබෝධ කර ගැනීම තමයි විද්‍යාව කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. කිසියම් කෙනෙක් Tamanගේ ජීවිතය තුළ මේ ගොඩනගන සියල්ලක්ම මට අයිතියි කියලා ගොඩනගන සියල්ලක්ම යම් අවස්ථාවකදී විනාශ ස්වභාවයට පත් වෙනවා නැති වෙනවා. මේ தত্ত্বය කිසියම් කෙනෙක් ප්‍රඥාවෙන් අවබෝධ කරගන්නවා නම් ඒ අවබෝධ කරගන්න කෙනාට මේ ඇතිවෙන සිදුවීම් එක්ක කම්පනයකින් තොරව පින්වත්නි ජීවත් වෙන්න පුළුවන්. එතකොට අපිට පේනවා නේද තථාගතයන් වහන්සේ පටිච්චසමුපාද දේශනාව සිදු කිරීමේදී දේශනා කළේ මේ සංසාරයේ තුල ජීවත් වෙන සත්වයා ප්‍රශ්න වැලකින් Tamanගේ ජීවිතේ පටලැවිලා තියෙන්නේ. මිනිසුන්ට මේ ප්‍රශ්න ලියා ගන්න ක්‍රමයක් ඇත්තේ නැහැ. සමහර වෙලාවට gedara ප්‍රශ්න ටික අපි ලියා ගන්නකොට, දරුවන්ගේ ප්‍රශ්න ටික ලියා ගන්නකොට, අපට අපේ මනස තුල තියෙන ප්‍රශ්න ටික ලියා ගන්නකොට, බාහිර සමාජයේ තුල යම් යම් ප්‍රශ්න වැලක් සකස් වෙලා තියෙනවා. ඒ නිසා මේ සසර තුල ජීවත් වෙන මිනිසයා එක්තරා ආකාරයකට මීයක් කපලා දාලා තියෙන නූල් බෝලයක් වගේ මේකේ අගක් මුලක් හොයාගන්න බෑ. මේකේ විසඳුමක් හොයාගන්න බෑ. මේ සංසාරයේ තුල ජීවත් වෙන සත්‍යයගේම තියෙන ස්වභාවයේ තත්ත්වය ඒකයි. මේ සත්‍යයට මේකේ අගක් මුලක් හොයාගන්න බෑ. ඒ තරම් මහා පටලැවිලි සහගත ස්වභාවයක් තිබෙන්නේ. මේ මහා පටලැවිලි සහගත ස්වභාවයක් කියන කාලවකවානුවක් තුල පින්වත්නි අපට පේනවා ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න යෙදුනේ මේ අනිත්‍යතා ලෝකයේ තුල තිබෙන්නා වූ මේ අනිත්‍යතා දර්ශනය තාමත් හොඳින් අවබෝධ කරගන්නට මේ අවබෝධ කරගත්තට පස්සේ අපට අපේ ජීවිතය තුළ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්න ඉදී ඒ ආර්ය මාර්ගය ජීවිතය තුළ ගමන් කරන්න පුළුවන්කමක් තිබෙනවා. දැන් බලන්න මා දේශනාවේදී මුලින්ම සඳහන් කළා මෙවැනි කාලවකවානුවක් අපට අපේ ජීවිතය තුළ උදා වෙනකොට අපි සඳහන් කරන්නේ අපි අනාථ භාවයට පත් වෙලා ඉන්නවා කියලා. කොට අනාථ භාවයට පත්වීමයි කියලා කියන කාරණාව දෙපැත්තකින් විග්‍රහ කරන්න පුළුවන්. එකක් තමයි අපිට මිල මුදල් සහ අනිකුත් බොහෝ දේවල් නැති වෙනකොට අපි අනාථ තත්යකට පත් වෙලා ඉන්නවා. අනිත් කාරණාව තමයි ලෝකයේ තුල යම් යම් සිදුවීම් ඇති වෙනකොට මේ අනිත්‍යතා දර්ශනයට යටත් වෙලා මේ ලෝකයේ විනාශ ස්වභාවයට පත් වෙනකොට මේ ස්වභාව ධර්මයේ වෙනස් වෙනකොට මිනිස්සු වෙනස් වෙනකොට අපිට යම් යම් දේවල් අපට අපේ ජීවිතයේ තුල අපිට දරන්න බෑ. අපිට විඳ දරා ගන්න පුළුවන්කමක් ඇත්තේ. අපේ මානසික ශක්තිය ගොඩාක් දුර්වල තත්යකටපත් වෙලා. අන්න එවැනි වෙලාවකත් භාග්‍යතුන් වහන්සේ අපට දේශනා කරන්න ඉදුනේ එක්තරා ආකාරයකට අපි අනාථයන් බවට පත් වෙලා ඉන්නේ. දැන් අද මිනිස්සු බොහෝ වෙලාවට කතා කරනවා කියනවා අපේ සිංහල ජාත්‍ය ශ්‍රී ලාංකිකයන් අනාථ භාවයට පත් වෙලා ඉන්නවා කියලා. මේ අනාථ භාවයේ ගත්තට පස්සේ පින්නත් අපිට පේනවා සම්මුති ලෝකයේ තුල තමයි මේ අනාථ භාවයට පත් වෙලා ඉන්නේ. ඒතකොට අපිට කිසියම් කෙනෙක් අනාථ වෙන්නේ නැතුව සනාතනව ජීවිතය ගත කරනවා නම් ඒ ගත කරන කෙනාට බුදුරජාණන් වහන්සේ දේශනා කළේ Tamanගේ හොඳ මානසික මට්ටමක් තියාගෙන Tamanගේ ජීවිතය ගත කරන්න පුළුවන්. ඒ සනාතන භාවය ඇති කිරීම සඳහා තමයි මේ නාථ කරන ධර්ම අපේ ජීවිතයට කියලා දුන්නේ. අපි දන්නවා භාග්‍යතුන් වහන්සේ දසීමේ වික්කවේ නාථ කරන ධම්මා කියලා. සිල්වත්කම, බහුශ්‍රත භාවය, කල්යාණ මිත්‍ර භාවය, ඒ වගේම ධාර්මික භාවය, ආරද්ධ වීරිය, ඒ වගේම ලැබෙන දෙයකින් අපිට සතුටටපත් වෙන්න පුළුවන් කරන තියෙන ස්වභාවය, මේ ප්‍රඥාවන්තකම මෙන්න මේ කියන කාරණාවන් හොඳට යොදාගත්තට පස්සේ අපට පේනවා අපේ ජීවිතයේ තුල අර අනාථ භාවයේ බොහෝ සෙයින් අපට අපේ ජීවිතය තුල නැති කරන්න පුළුවන්. මා ඔබට ඉල්ලා සිටින්නේ ඉදිරි කාලවකවානුව පිළිබඳව
අපිට කිසිසේත්ම යම් යම් ආකාරයෙහි නිමිති කියන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. පවතින ස්වභාවයේ தත්ත්වයේ මත මිනිසුන්ට යම් ආකාරයක සුබදායි කාල පරිච්ඡේදයක් උදා වෙන්න නම් බොහෝ වෙලාවට අපිට පේනවා සෑහෙන කාල පරිච්ඡේදයක් ගත කරන්න සිද්ධ වෙනවා. බොහෝ කැපකිරීම අපට අපේ ජීවිතය තුළ සිද්ධ කරන්න සිදු වෙනවා. ඒ නිසා අපි වැඩිපුර විශේෂයෙන් මේ දේශනාවෙදිම අවධාරණය කරන්නේ මේ පවතින කාලවකවානුවට කොහොමද අපේ ජීවිතේ මොන දින්නේ කියන කාරණාව. ඒ නිසා අපි වැඩිපුර කාල පරිච්ඡේදයක් අපේ නිවෙස්වල ජීවත් වෙන විට ඔබේ දරුවන්ට, ඔබේ වැඩිහිටියන්ට, අම්මලා තාත්තලාට මේ ජීවිතයේ පිළිබඳව තියෙන මේ අනිත්‍යතා ස්වභාවය සත්ත්ව සූර්යග්ගමන සූත්‍ර දේශනාවේදී පැහැදිලි කරපු ආකාරයකට මේ සියල්ලක්ම අනිත්‍යතා දර්ශනයට යටත් වෙලා ගත කරන කාල පරිච්ඡේදයක්. ඒ නිසා එවැනි කාල පරිච්ඡේදයක් තුළ වැඩි වැඩියෙන් අපි ලෞතර බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පිළිබඳ විශ්වාසයක් ඇති කරගෙන, ඒ ධර්මයේ පිළිබඳ විශ්වාසයක් ඇති කරගෙන පිරිත් සූත්‍ර දේශනාවන් තම තමන්ගේ නිවෙස්වල ඉඳගෙන තමන්ගේ දුවා දරුවන්ට, වැඩිහිටියැත්තන්ට පුළුවන් තරම් මේවා සජ්ජායනය කරලා ඒ පිරිත් සූත්‍ර දේශනාවන තියෙන අර්ථයන් මනා ලෙස වටහාගෙන ඒවා තමන්ගේ ජීවිතේට යම් විදිහකින් පුරුදු පුහුණු කරගන්නට ගන්න පුළුවන්කමක් තිබෙනවා නම් පින්නත් මා විශ්වාස කරනවා ඒ අපට මේ ලෝකයේ තුල යම් කාරණාවන් වෙනස් කිරීම සඳහා විශේෂයෙන් බලපාන්නට පුළුවන්කමක් තිබෙනවා. කරණීයමෙත්ත සූත්‍රයේ වගේ සූත්‍ර දේශනාවන්, දජග්ග පිරිත වගේ සූත්‍ර දේශනාවන්, මහා සමී වගේ සූත්‍ර දේශනාවන්, ධම්මචක්කප්පවත්තන සූත්‍ර දේශනාවන් වැඩියෙන් තම තමන් ඉන්න තැන්වල ඉඳගෙන මේවා සජ්ජායනා කිරීමෙන්, ඒ ගුණයේ වැඩිම තුලින් භාවනාවකට තමන්ගේ හිත යොමු කිරීමෙන් ඒ භාවනාව තුළදී ඇති කරගන්නව ආධ්‍යාත්මික ශක්තිය මුළු මහත් ලෝකයේටම ගොනු කරගත්තට පස්සේ මම හිතනවා, කල්පනා කරනවා ඒ ආධ්‍යාත්මික ශක්තිය මේ විශ්වයට මුදාහැරියට පස්සේ සම්‍යක් දෘෂ්ටික දිවිවරු පවා තමන්ගේ ආශිර්වාදය, ඒත්තන්ගේ ආශිර්වාදය අපට අපේ ජීවිතේ ළඟා කරගන්න පුළුවන්. ඒ නිසා ලෝකයේ තුල ඇතිවෙනා වූ මහා පීඩනකාරී, කම්පාකාරී ස්වභාවය තුල අපි මේවා බොහෝ දේවල් කතා කරන්න අපේ මනස එක්තරා ආකාරයකට යම් විදියකින් දූෂිත තත්යකටපත් වෙනවා, කෙලෙස් බරිත ස්වභාවයකටපත් වෙනවා. ඒ නිසා අපි උත්සාහ කරන්න අවශ්‍ය වන්නේ විශේෂයෙන් අපට මේ කාලවකවානුව තුළ මේ නාත කරන ධර්මතාවල පෙන්눔 කරපු ආකාරයකට ආරද්ධ වීරියක් ඇති කරගෙන විශේෂයෙන් වැඩියෙන් අපේ ජීවිතය තුළ මේ ආධ්‍යාත්මික මඟට අපේ ජීවිතේ යොමු කරගත යුතු වෙනවා. අපි ආධ්‍යාත්මික මඟ අපි යම් විදිහකින් මඟහැරියොත් එහෙම අපිට භෞතික ලෝකයේ පමණයි අපිට ජීවත් වෙන්න සිදුවන්නේ. භෞතික ලෝකයේ තුල ඇතිවෙනා වූ ස්වභාවයේ தත්ත්වයේ පින්වත්නි අපේ ජීවිත සියල්ලක්ම සනසල්ලන්නට හේතු වෙන්නේ නැහැ. මා ඔබට සඳහන් කරන්නම් බලන්ට අද දවසේදී මේ දේශනාව සඳහා විශේෂයෙන් පාදක කරගෙන තිබෙන වයස අවුරුදු 84ක් වෙන මෑණියන්ට විශේෂයෙන් සෙත් පැතීම අරමුණු කරගෙන තමයි ඒ දරුවන් විසින්, දුවා දරුවන් විසින් මේ දේශනාව සඳහා දායකත්වයෙන් දරලා තියෙන්නේ. දැන් අපිට පේනවා අපේ අම්මලාගේ ජීවිත තුළ මේ අම්මලාට කියලා සඳහන් කළාට තාත්තලාටත් මේ කාරණාව එකසේම සමානයි. මේ භික්ෂුන් වහන්සේලාට නිවන් ලබා දීම සඳහා කටයුතු කරපු අම්මා කෙනෙක් පිළිබඳව සඳහන් වන කාරණාව. මොනතරම් වීරියවන්ත කෙනෙක්ද? මේ වීරියවන්තකම තමයි අපේ අම්මලාට අවශ්‍ය වෙන්නේ, තාත්තලාට අවශ්‍ය වෙන්නේ. බුදුරජාණන් වහන්සේ සවැත් නුවර වැඩ වාසය කරනකොට එක්තරා ජනපදයක් තිබුණා. මේ ජනපදයේ තිබිච්ච නම තමයි මාතිගාම කියලා නම. මේ මාතිගාමේ හිටපු එක අම්මා කෙනෙක් හිටියා. ඒ මාතික මාතා කියලා මේ අම්මා. මේ අම්මා බොහොම ශ්‍රද්ධාවන්ත කෙනෙක්. දන්පින් කටයුතු කරන කෙනෙක්. මේ අම්මට පේන ආකාරයට යම් කිසි දෙයක් තිබිච්ච කෙනෙක්. සංසාරයේ තුල අපි කරගත්ත කුසල කර්මයන්ට අනුකූලව තමයි අපට අපේ ජීවිතය තුළ සමහර දේවල් ලැබිලා තියෙන්නේ. ඒ වගේම අපට අපේ ජීවිතය තුළ අපි උත්සාහවන්තකමින් අපි ලබාගත් දේවල් තිබෙනවා. මේ මොන ක්‍රමයකට හරි මේ මෑණියන්ට යම් ආකාරයක යමක්මක් තිබිච්ච කෙනෙක්. මේ කාලවකවානුව තුළ භික්ෂුන් වහන්සේලා 69ක් මේ භාවනාව සඳහා උන්වහන්සේලා පිටත් වෙනවා භාග්‍යතුන් වහන්සේගෙන් මැද අවසරගෙන. ඒ වෙලාවේදී මේ මාත්‍තික ගාමයට එනවා. මේ මාත්‍තික ගාමයට මේ ස්වාමින් වහන්සේලා වැඩම කළාට පස්සේ මේ අම්මා ඒ සියලුම දෙනාටම දන්පැන් පූජා කරනවා. දන්පැන් පූජා කළා. ඒ වෙලාවේදී මේ අම්මා අහනවා ඔබ වහන්සේලා කොහටද වඩින්නේ? ඒ වෙලාවේදී මේ ස්වාමින් වහන්සේලා සඳහන් කරන්නේ මෑණියනි අපි යනම භාවනා කිරීම සඳහා සුදුසු ස්ථානයක් සොයාගෙන. මේ අම්මා කියනවා ඔබ වහන්සේලා කොහටවත් වඩින්න එපා. මේ වස් කාල පරිච්ඡේදය. මේ වස් මාස සාර මාස පුරාවටම ඔබ වහන්සේලා මගේ නිවසේ වැඩ වාසය කරන්නට.
මගේ නිවසේ වැඩ වාසය කරන්න ඔබ වහන්සේලාට මම අපොපස්ථාන කරනවා. ඒ නිසා මම වෙනත් තැනකට කියලා ජීවත් වෙන්න. අපි දන්නවා මෙවැනි සත්පුරුෂ ගුණගරුක උදාර ගති ලක්ෂණ තියෙන මාතික මාතාගේ ගති ලක්ෂණ තියෙන අම්මාවරු තාත්තවරු තාමත් Tamanගේ ජීවිතය තුළ ගත කරනවා. මේ ජීවමාන කාල පරිච්ඡේදය තුළ ගත කරනවා. සමහර ඇත්තන් Tamanගේ නිවාස ස්වාමින් වහන්සේලාට පූජා කරනවා. ඒ වගේම වස් කාල පරිච්ඡේදෙද පූජා කරනවා. ඒ සියලුම කාල පරිච්ඡේදයන් තුළ අපොපස්ථාන සියල්ලක්ම සිද්ධ කරනවා. මේ අම්මා පැත්තකට ගිහිලා වෙනත් නිවාසයක් සකස් කරගෙන මේ 69ක් වූ ස්වාමින් වහන්සේලාට හැම දවසකම දන් පින් පූජා කරනවා. මේ ස්වාමින් වහන්සේලා කල්පනා කළා මාතික අම්මා මොනතරම් ශ්‍රද්ධාවන්ත අම්මා කෙනෙක්ද. ඒ නිසා අපි සියලු දෙනාම එකට එක්කහුව වෙලා සාකච්ඡා කරලා අපි තැන් වලට ගිහිල්ලා බෙරබීරිය වඩලා අපි විශේෂයෙන් භාවනා යෝග අපේ ජීවිතේ ගත කරමු. පින්වත්නි මේ ස්වාමින් වහන්සේලා මේ විදිහට කතිකා කරගෙන දැන් මේ මාතික මාතාවගේ නිවසේ විශාල පරිසරයක් වෙන්න ඇති විවිධ තැන් වලට ගිහිලා ස්වාමින් වහන්සේලා භාවනා කරනවා. දෙදෙනෙක් එක තැනක වැඩ වාසය කරන්නේ නැහැ. තනිතනින්ම මේ ස්වාමින් වහන්සේලා වැඩ වාසය කරනවා. ඊළඟට කතිකා කරගත්ත gediya ගැහුවට පස්සේ අපි දානශාලාවට යමු. තනියෙන් යමු. දවසක් මේ මාතික මාතා අම්මා දානි අරගෙන ගිහිල්ලා මේ gediya ගැහුවට පස්සේ බලාපොරොත්තු ඉන්නවා. ඒ gediya ගහපු වෙලාවේදී බලාපොරොත්තුෙන් සිටින්නේ අපිට පේනවා මේ ස්වාමින් වහන්සේලා දානශාලාවට වඩින ස්වභාවය. මේ දානශාලාවට වඩින ස්වභාවය දැක්කට පස්සේ මේ මාතික අම්මා කල්පනා කරනවා මේ ස්වාමින් වහන්සේලා තනියම එන්නේ. උන්වහන්සේලා තනියම එන්නේ වෙන හේතුවක් නිසා නෙමෙයි. යම් විදිකින් යම් ආකාරයක මේ භික්ෂුන් වහන්සේලා අතර අසමගියක් තියෙනවා. මේ අසමගී තත්ත්වය නිසා තමයි උන්වහන්සේලා මේ තනියම මෙතෙන්ට එන්නේ. ඒ වෙලාවේදී මේ මාතික මාත අහනවා ඔබ වහන්සේලා මේ අසමගියක් තියනවද? ඒ වෙලාවේදී භික්ෂුන් වහන්සේලා සඳහන් කරන්නේ නෑ අම්මේ අපි ළඟ කිසිම අසමගියක් ඇත්තේ නෑ. අපි මේ පිළිකුල් භාවනාව සිද්ධ කරනවා. ඒ නිසා අපිට අවශ්‍ය වෙන්නේ ඊ타ත්ම ඉක්මනින් අපි ඉන්න තැන්වල ඉඳලා මේ කෙලිස් නැති කරලා මේ ජීවිතය ගත කරන්න. මේ අම්මා අහනවා ස්වාමින් වහන්සේලාගෙන් මේ පිළිකුල් භාවනාව සිද්ධ කරන්නේ කොහොමද කියලා. පින්වත්නි ස්වාමින් වහන්සේලා මේ පිළිකුල් භාවනාව කියලා දෙනවා. මේ අම්මා ඊ타ත්ම හොඳින් මැනවින් අහගෙන ඉන්නවා පිළිකුල් භාවනාව කොහොමද කියලා. මේ අම්මා මේ පිළිකුල් භාවනාව ඉගෙනගෙන Tamanගේ නිවසට ගිහිල්ලා බිරබීරිය වඩලා මේ භාවනාව පුරුදු කරනවා. දවස් කීපයක් යනකොට මේ මාතික මාතා අම්මට Tamanට යම් විදිකින් යම් ආකාරයේ ඥානයන් උපදිනවා. මේ ලෞකික ධ්‍යානයන් ඉපදවන්න පුළුවන්කමක් තිබුණා. මේ ලෞකික ධ්‍යානයන් උපදවාත් ගත්තට පස්සේ අපිට පේනවා මේ අම්මා Tamanගේ ඥාණයෙන් එහෙම නැත්නම් 이르දියෙන් Tamanට ලැබිච්ච ඵලයෙන් බලනවා මේ භික්ෂුන් වහන්සේලාගේ තිබිච්ච දුක සැප ස්වභාවය කොයි වගේද කියලා. ඒ වෙලාවේදී බලනකොට මේ අම්මට පේනවා සමහර ස්වාමින් වහන්සේලාට යම් ආකාරයේ අපහසුතාවන් තිබෙනවා. ඒ නිසා මේ අම්මා මේ සියලුම දේවල් මේ ස්වාමින් වහන්සේලාට ගිහින් ලබා දෙනවා. ඒ ලබා දුන්න වෙලාවේදී අපිට පේනවා මේ භික්ෂුන් වහන්සේලා ඊ타ත්ම බෙරබීරිය වඩලා Tamanගේ ජීවිතය තුළ මේ ආධ්‍යාත්මික ශක්තිය ගොනු කරගන්නවා. ආධ්‍යාත්මික ශක්තිය ඇති කරගන්නවා. උන්වහන්සේලා කෙලෙස් නැසලා රහතන් වහන්සේලා බවට පත් වෙනවා. මේ කෙලෙස් නැසූ මේ රහතන් වහන්සේලා ලෞතර භාග්‍යවතුන් වහන්සේ සමීපිට ගිහිල්ලා තථාගතයන් වහන්සේට සඳහන් කරනවා භාග්‍යතුන් වහන්සේ අපි මාතික ගාමීට අපි වැඩම කළා. මාතික ගාමීදී මාතික මාතාව අම්මා කෙනෙක් ඉන්නවා. ඒ අම්මා බොහෝම ශ්‍රද්ධාවන්ත කෙනෙක්. ඒ අම්මා බොහොම වීරියවන්ත කෙනෙක්. ඒ අම්මා බොහෝම සෙයින්ම භික්ෂුන් වහන්සේලාට ශාසනයට ලොකු ලැබිකමක් දක්වන කෙනෙක්. ඒ අම්මා ඒ වෙලාවේදී අපිට උපස්ථාන කළා. ඒ උපස්ථාන කිරීම නිසාම අපිට අවශ්‍ය කරන මේ ශක්තිය ලබා ගන්න පුළුවන්කමක් තිබුණා. කෙලෙස් නැති කරන්න පුළුවන්කමක් තිබුණා. ඒ අම්මා අපට හැම උපස්ථානයක්ම සිද්ධ කළා. ඒ වෙලාවේදී භික්ෂුන් වහන්සේලා මේ පිළිබඳව පින්වත් ප්‍රකාශයට පත් කරනකොට එතන හිටපු එක්තරා ආකාරයක ලෞකික ජීවිතයට ලැබිකමක් තිබිච්ච භික්ෂුන් වහන්සේ කෙනෙක් ඒක අහගෙන ඉන්නවා. ඒ හාමුදුරුවෝ හිතනවා කල්පනා කරනවා මමත් යන්න ඕනේ ඒ ගමට. මොකද හේතුව ඒ අම්මා හොඳට උපස්ථාන කරන නිසා, අපුපස්ථාන කරන නිසා. ඒ වෙලාවේදී පින්වත්නි අපිට පේනවා ලෞතර භාග්‍යතුන් වහන්සේගෙන් අවසර අරගෙන මේ තනි භික්ෂුන් වහන්සේ කෙනෙක් ඒ ගමට යනවා. ඒ ගමට ගිහිල්ලා මේ විහාරස්ථානයේ මේ මාතික මාතා පූජා කරපු මේ විහාරස්ථානයේ වැඩ වාසය කරනවා. උන්වහන්සේ කල්පනා කරනවා හිතනවා අද මේ වගේ දේවල් මට වළඳන්න තියෙනවා නම් හොඳයි කියලා. මාතික අම්මට පේනවා Tamanගේ ලෞකික ධ්‍යානයන් තුළින්. ඒ වෙලාවේදී මේ ස්වාමින් වහන්සේට අවශ්‍ය කරන දේවල් මේ අම්මා පන්සලට යවනවා. මේ විදිහට කල්පනා කරනකොට ටික දවසක් යනකොට මේ
භික්ෂුන් වහන්සේ කල්පනා කරනවා අපෝ මම හිතන දේවල් මේ අම්මා මට එවනවා මං ගැන දන්නවා. ඒ නිසා මම වැරදි දෙයක් හිතුවොත් එimhe ඒකත් දැනගන්න පුළුවන් කියලා මම මේ පන්සලේ ඉන්නේ නැහැ. මම යන්න ඕන ලෞතර බුදුරජාණන් වහන්සේ සමීපයට. මේ විදිහට මේ අදහසක් ඇති කරගෙන පින්වත්නි අපට පේනවා අර ස්වාමින් වහන්සේ භාග්‍යතුන් වහන්සේ සමීපයට ගිහිල්ලා තථාගතයන් වහන්සේට සඳහන් කරනවා ස්වාමිනී මාතික මාතා ග්‍රාමයට මම ගියා. මේ මාතික මාතා ග්‍රාමයට ගියපු වෙලාවේදී එහි ඉන්න ඒ අම්මා මට උපස්ථාන කරනවා. හැබැයි මම හිතන දේවල් ඒ අම්මා කොහොම මට අවශ්‍ය කරන උපස්ථාන කරන්න අවශ්‍ය කරන දේවල් ඉවරනවා. මම වැරදි දෙයක් සිද්ධ කළොත් එහෙම ඒ වැරදි දෙයක් සිද්ධ කරපු වෙලාවකදී අම්මා මේක දැනගන්න පුළුවන්. ඒ නිසා මට එතෙන්ට යන්න බෑ. තථාගතයන් වහන්සේ ඒ වෙලාවේදී මේ භික්ෂුන් වහන්සේට දේශනා කළේ අවවාද කළේ ඔබ යන්න ඔබට රහත් ඵලෙ ලබා ගන්න පුළුවන් තැන එතනමයි. ඔබේ හිත දමනය කරගන්නට ඔබට මේ උදව්පකාර කරපු ඒ අම්මා සංසාරී පුරාවටත් මේ අපෝපස්ථාන කරපු කෙනෙක්. භික්ෂුන් වහන්සේලාට සාංශාරික වශයෙන් අපෝපස්ථාන කරන පිරිස අපි දන්නවා මේ ආත්ම භාවයේදීත් ඉන්නවා. ඔබට ඔබේ ජීවිතයේ තුල වර්තමානයේදී භික්ෂුන් වහන්සේලාට ඔබ අපෝපස්ථාන කරනවා නම් ඒ වගේම ගරු සත්කාර සම්මාන කරනවා නම් උන්වහන්සේලාගේ දුක සැප සියල්ලක්ම හොයා බැලීමක් සිදු කරනවා නම් ඔබට ඒ සංසාරේ පුරාවට මාපු පුරුද්දක් විදිහට සලකන්න පුළුවන්කමක් තිබෙනවා. අපි දන්නවා ලංකාවේ විවිධ ප්‍රදේශවල ආරණ්‍ය සේනාසනවල ධර්ම දේශනා කරන භික්ෂුන් වහන්සේලාට මේ ගමේ පන්සලේ ඒ වගේම පිරිවෙන් තියෙන තැන්වලට අපි දන්නවා අපේ බොහෝ සදැහැති පිරිස උන්වහන්සේලා පිළිබඳව බොහොම උපේක්ෂා සහගත විදියට අපෝපස්ථාන කරනවා. එය ඔබට සංසාරේ පුරාවටම ලැබිච්ච ගුණයක් විදියට පින්වත්නි සලකන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා අපිටත් දන්පැන් පූජා කරන, අපෝපස්ථාන කරන සියලුම දෙනාටමත් අදත් මේ රාත්‍රී කාලයේදී මම නැවතත් පින් අනුමෝදන් කරන්න කැමතියි. අර මාතික මාතාවගේ ගමටම අර ස්වාමින් වහන්සේ වැඩම කළා. භාග්‍යතුන් වහන්සේ ඒ ස්වාමින් වහන්සේට දුන්න අවවාදය තමයි මහණෙනි මහණ භික්ෂුව ඔබ ඔබේ සිත දමනය කරගන්න, සිත පාලනය කරගන්න. කෙලෙස් ධර්ම නැති කිරීම සඳහා විරවීරිය වඩන්නට. ඒ නිසා කිසියම් කෙනෙක් Tamanගේ ජීවිතයේ තුළ ප්‍රශ්නයක් ගැටලුවක් තියෙන තැනක ඉඳලාම ඒ ප්‍රශ්නෙට ගැටලුවට මුහුණ දෙන්න පුළුවන් නම් ඒ ආත්ම ශක්තිය තිබෙනවා නම් ඔහුගේ ජීවිතේ වීරිවන්ත භාවය කියලා කෙනෙක් වැඩිලා තිබෙනවා. ඒ භික්ෂුන් වහන්සේ ස්ථානෙට ගිහිල්ලා විරවීරිය වඩලා අපිට පේනවා බණ භාවනා කරලා උන්වහන්සේත් රහත් ඵලයටපත් වෙච්ච භික්ෂුන් වහන්සේ කෙනෙක් බවට පත් වෙනවා. ඒ නිසා මේ වීරිය වැඩිමයයි කියලා කියන කාරණාව මා උදාහරණය කළේ අපේ මනස රටේ ලෝකයේ තියෙන බොහෝ දේවල් වලට, බොහෝ ප්‍රශ්න වලට, ගැටලු වලට යම් ආකාරයේහි විසඳීම් සිදු කරනවට වඩා ඒවා පිළිබඳව අපි බොහෝ දේවල් හිතනවට කල්පනා කරනවට වඩා අපි මේ ධර්ම මාර්ගයේ තුල ඒ වීරියවන්තකම වඩන්නට පුළුවන් නම් භාවනාව සමත විදර්ශනා භාවනාවට යොමු වෙන්න පුළුවන් නම් පිරිසූත්‍ර දේශනාවන් වැඩියෙන් සජ්ජායනය කරන්න පුළුවන්කමක් තියෙනවා නම් අපේ වත්පිළිවෙත් ටික සම්ප්‍රදායනෝකෝලව අපිට හරියාකාරව නිසියාකාර විදිහට අපිට කරන්න පුළුවන් නම් ගෙදරින් එළියට බහිනකොට අපි හැම වෙලාවක් තුලදීම තිරුවන් සිහිපත් කරමින් අපිට ගමන් කරන්න පුළුවන් නම් පින්වත්නි මේ කාලවකවානුව තුල අපට පේනවා අපට අපේ ජීවිතයේ තියෙන ලොකුම රැකවරණය, ලොකුම සැනසීම බවට පත් වෙන්නේ භාග්‍යතුන් වහන්සේගේ ධර්මයයි. ඒ නිසා වැඩිහිටි අම්මලා තාත්තලා Tamanගේ ජීවිතයේ තුල මේ අනිත්‍යතා දර්ශනය ඉතාමත් හොඳින් මනවින් තේරුම් අරගෙන ලෝකෙට තියෙන සියලු බැඳීම් අයින් කරලා Tamanගේ දරුවන්ට හෝ වේවා, ඥාතින්ට හෝ වේවා, Tamanගේ දේපල වලට වේවා මේ සියලුම දේවල් Tamanගේ මනසින් අයින් කරගෙන ඔබ නිදහස් පුජ්‍යලෙක් විදිහට ඔබේ ජීවිතය ගත කරන්න පුළුවන් නම් උදේ ඉඳලා හවස් වෙනකම් Tamanගේ නිවසේ තුල ඉඳගෙන හුදකලාවේ ජීවත් වෙ නැත්තන්ට, තනියම ජීවත් වෙ නැත්තන්ට, දරුවන්ගේ අපෝපස්ථාන ලැබෙමින් ජීවත් වෙ නැත්තන්ට, එවැනි නැති පිරිසටත් ඕනෙම කෙනෙකුට ඒ ධර්ම මාර්ගයේ Tamanගේ ජීවිතය තුල ඇති කරගත්තොත්, ඒ පුහුණුව ඇති කරගත්තොත් පින්වත්නි මේ කාලවකවානුව තුල අපිට කරගන්න පුළුවන් ලොකුම කාරණාව, එහෙම නැත්නම් ලොකුම ශක්තිය බවට පත් වෙන්නේ මේ ධර්මයේ තුල පිහිටපු ස්වභාවයමයි. ඒ නිසා අපි විශේෂයෙන් මෙවැනි කාලවකවානුවක් තුල අපේ සිත් කලබලයකට පත් කරගන්නවට වඩා භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්න ඉදිච්චි ධර්ම මාර්ගයම අපට අපේ ජීවිතය තුළ තවදුරටත් වැඩිවිඩින් වඩා වර්ධනය කරගමු යයි කියලා කියන මේ සත්පුරුෂ ගුණගරුකෝ පණිවිඩය ඔබට මේ අවස්ථාවේදී ලබා දෙන්න කැමැතියි. අදත් සඳුදා රාත්‍රී කාලයේදී මේ සදහම් දේශනාව සඳහා Tamanගේ පින්වන්ත වූ දායකත්වයේ ලබා දුන්නා
අංක 73A ශ්‍රී රාහුල මාවත කෝවින්න ආඩියම්බලම ලිපිනයේ පදිංචි ඉන්දිකා වසන්ත කපිල කලන ඉෂානි ශිරෝමා යන දූදරු පිරිස විසින් ප්‍රධාන අරමුණු බවට පත් වෙලා තිබෙන්නේ අද දිනේට 84 වෙනි ජන්මදිනයේ සමරන ඉන්ද්‍රාණී චන්ද්‍රවති සෙනරත් දසනායක තම ආදරණීය පින්වත් මෑණියන්ට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමත් මිට වසර 2කමාරකට ඉහතදී පරලෝ සැපත් විශ්‍රාමලත් පාඨශාලාචාර්ය කරුණාරත්න ලොකු බාලසූරිය තම ආදරණීය පියාණන්ට පින් අනුමෝදන් කිරීමත් මෙම ධර්ම දේශනාවෙහි මූලික අරමුණු බවට පත් වෙනවා. මිට අමතරව දැනට සුජීවත්ව සිටින 88 වෙනි වියේ පසුවන සීලවතී ලොකු බාලසූරිය මහම්මාට එවැගේම ස්වර්ණකාන්ති වීරසිංහ නැන්දාට කලහපිටියේ වංශපාල ලොකු බාලසූරිය බාප්පාට අසුන්තා පුංචි අම්මාට සහ බොරගොඩවත්තේ ඩොටි ඉල්ප්‍රත් විජේසූරිය නැන්දනී යන අයට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම පරලෝසෙපත් අර්ථනායක මැණිකේ ලොකු අම්මා සෝමසිරි දසනායක මාමා ඇතුළු අප සමගියත් මව්පිය දෙපාර්ශ්වයේත් මියගිය දෙමව්පිය සහෝදර සහෝදරියන් සියලු දෙනාගේම පරලෝසෙපත් ජීවිතයට පින් අනුමෝදන් කිරීමත් පවුලේ කවීෂා දුමිදු හෙසර ටිරන්‍යා සහ පුදම්සා යන සියලු දරු මුණුබුරු මිනිමිරියන්ගේ සියලුම කටයුතු සාර්ථක වීමටත් සෙත් පැතීමටත් බලාපොරොත්තු වෙනවා. දේශකයන්න් වහන්සේ ඇතුළු ලංකාවාසී සියලු දෙනාටම නිදුක් බවත් නිරෝගී බවත් චිරජීවනයත් අද දවසේදී ප්‍රාර්ථනා කරනවා. අද මේ උතුම් දේශනාවට දායකත්වයේ දරපු පින්වත් ඔබටත් විශේෂයෙන් ඔබේ පවුලේ ජීවත් වන මෑණියන් ඇතුළු සියලු දෙනාටම ධර්මයේ ශ්‍රවණය කරපු ලක්වාසී ලෝකවාසී ඔබගේ පවුල්වල ජීවත් වන හැම දෙනාටම සියලු සත්‍යයන් ජාත්‍යාගම් ભેදකින් තොරව හැම දිනාටම තෙරුවන්ගේ අනන්ත ආශිර්වාදයේ ශක්තිය ලැබේවා. දලන්දා හාමුදුරුවන්ගේ පිහිට ආශිර්වාද ලැබේවා. විජයශ්‍රී ජයශ්‍රී මහඳුරන් වහන්සේගේ පිහිට ආශිර්වාද ලැබේවා. ස්වර්ණමාලි මහා චෛත්‍ය රජරණ වහන්සේගේ අනන්ත අනුමස් ඵලයෙන් නිදුක් වේවා නිරෝගීවා චිරජීවන ලැබේවා. සියලු දුක් කරදර බාධක සියල්ලක්ම දුරුභූති වේවා. ශ්‍රී ලංකාවට විශේෂයෙන්ම යහපත් වූ කාල පරිච්ඡේදයක් උදා වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. දේශනාවට දායකත්වයේ දරපු පින්නතුන්ගේ පරම්පරානුගත මිය ගිහින සියලු දෙනාට පින් අනුමෝදන් වේවා. ධර්මයේ ශ්‍රවණය කරපු ලක්වාසී ලෝකවාසී ඔබගේ පවුල්වල මිය ගිහින සියලු දෙනාට පින් අනුමෝදන් වේවා. මේ පින් බලෙන් හැමදෙනාමත් නිවෙනින් සැනසීමටපත් වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. විෂ්ණු කතරගම සමන් බිබිසනාදී සියලුම අල්පේශාක්‍ය මහේශාක්‍ය දෙවියන්ට පින් අනුමෝදන් වේවා. මේ පින් බලෙන් දෙවියන්ද අපි හැමදෙනාද පතන බෝධියකින් නිවනින් සැනසීමටපත් වේවා. අඛාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. අඛාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. අඛාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.